seated. අපේ ඉන්දියාවෙන් පැමිණියා වූ කණ්ඩායම ඒ වගේම සජීවීව මෙය නරඹන අය අතර සිංහල දන්නේ නැති දෙමළ අය ගොඩක් ඉන්න නිසා මම සිංහලෙනුයි දෙමළෙනුයි කතා කරන්න යනවා. හරිද? என்று நம்ம மத்தியிலே இருக்கும் பாஸ்டர் விசுவாசம், அவருடைய மனைவி சிஸ்டர் ரீட்டா விசுவாசம், சகோதரர் ராஜன், அவருடைய மனைவி சகோதரி கிரேஸ் அவர்களுக்காகவும் நேரடியாக எம்மோடு இணைந்து கொண்டிருப்பவர்களின் அநேகருக்கு சிங்களம் தெரியாத அப்படினாலும் நான் சிங்களத்திலும் தமிழிலும் இந்த செய்தியை நான் கொடுக்க போகிறேன். මේක ඇත්තට දෙවියන් වහන්සේ අපි සියලුම දෙනා සමග පාස්ටර් විශ්වාසම්ගේ දේශනෙන් කතා කරා. ඔව්ද නැද්ද? பாஸ்டர் விசுவாசம் மூலமாக ஆண்டவர் நமக்கு ஒரு நல்ல செய்தியை கொடுத்து எல்லாரோடும் பேசினார். ඔව්ද නැද්ද? இதற்கு කියලාද කියලා அத்தோடு சில வாக்குத்தத்தங்களை ஆண்டவர் கொடுத்தார். புதிய வருஷத்தை குறித்து සමහර අලුත් පොරොන්දු දුන්නා අපි ඇතුල් වෙලා ඉන්න මේ අලුත් අවුරුද්ද ගැන. ඒ වගේම දෙවියන් වහන්සේ අපිව පසුතැවෙන්නත් කරා. நம்மை ஆண்டவர் மனம் திரும்பவும் வைத்தார். දැන් මම බයිබලෙන් ඔය වගේ තම දේශනාවක් කරන එක නිෂ්ඵලයි. ஆகவே நாம் வேதத்திலே இருந்து இன்னொரு பிரசங்கத்தை செய்வது அர்த்தமற்றது. ඒ නිසා මම අද මොනවද කරන්න යන්නේ මේ තුන්වෙනි සංවත්සරය පිළිබඳව මම අංක 3 පිළිබඳව සමහර අභිරහස් කියලා දෙන්න යනවා. ඒ අභිරහස් තුලින් මේ සභාවට සහ මේ සභාවට අයිතිවන ඔබ තුලින් දෙවියන් වහන්සේ කරන්න යන දේ අනාගත වාක්‍යයක් හැටියට දෙන්න යනවා. நான் என்ன செய்ய போகிறேன் என்றால் இது 3வது ஆண்டு விழா என்றபடியினால் 3ஐ குறித்து சில விஷயங்களை கற்றுக் கொடுத்து இந்த சபைக்கு ஆண்டவர் இந்த 3இன் மூலம் எப்படிப்பட்ட தீர்க்க தரிசனத்தை வழங்குகிறார் என்று நான் உங்களுக்கு காட்டப் போகிறேன். ඉතින් මම මෙතන මේ අනාගත වාක්‍යයක් දෙනවා නෙවෙයි. මෙතන ඉන්නවා සහෝදරියක්. එයාගේ වකුගඩුව අප්සෙට් එකයි. ඒව නෙවෙයි. ඒව මං ගාව නැහැ. ඒව මං විශ්වාස කරනවා. නමුත් මම ඒව කරන්න ආස නැහැ. நான் சொல்ல போகிற தீர்க்க தரிசனம் இந்த இடத்துல ஒரு சகோதரர் இருக்கிறார், அவருக்கு அது பிரச்சனை இது அது அல்ல. දෙවියන් වහන්සේගේ වචනය කියන්නේ අනාගත වාක්‍යයක්. ඔව්. ආමෙන්. தேவனுடைய வார்த்தை ஒரு தீர்க்க தரிசனம். බලන්න දෙවියන් වහන්සේ මේ සභාවට 3 කියලා ඒ අංකය හරහා වචනෙන් මොන වගේ ආශිර්වාද දෙන්න යනවාද කියලා. ஆண்டவர் எப்படி இந்த சபைக்கு 3 என்றதன் அடிப்படையில் தீர்க்க தரிசனத்தை வழங்க போகிறார் என்று நீங்கள் பாருங்கள். இது මේ අනාවැකිය අපි අත්පත් කරගන්න නම් පාස්ටර් විශ්වාසම් හරහා දෙවියන් වහන්සේ කියුවේ අපි ක්‍රියාත්මක කරන්න ඕනේ. දෙවියන් වහන්සේ නියම පෙරවදනක් දීලා තියෙනවා අර දේශනාවේ. இந்த தீர்க்க தரிசனங்களை நாம் கைப்பற்றிக் கொள்வதற்கு ஆரம்ப அடித்தளமாக அருமையாய் ஆண்டவர் பாஸ்டர் மூலமாக செய்தியை நமக்கு கொடுத்திருக்கிறார். ஹெப்ரேவ் භාෂාවේ ඒ කාලේ මුල් කාලේ ඉඳන්ම 1 2 3 කියලා කියන්නේ අක්ෂර හරහානේ. ආලෙෆ් කියන්නේ 1, බේට් කියන්නේ 2, ගිමෙල් කියන්නේ 3. එතකොට 3 කියලා කියන්නේ කොහොමද? ගිමෙල්. எபிரேய மொழியிலே 1, 2, 3 என்ற இலக்கங்கள் இருக்கவில்லை வேத காலத்திலே. அந்த எழுத்து அக்ஷரங்களை அகர வரிசையைத்தான் அந்த இலக்கங்களுக்கு பயன்படுத்தினார்கள். ஆலெஃப் என்றால் 1, பெய்ட் என்றால் 2, கிமெல் என்றால் 3, 3 என்பது கிமெல். ඉතින් ඒ නිසා මම கிமெல் ගැන ගොඩක් කතා කරන්න යනවා. கிமெல். ஆகவே கிமெலை பற்றி நான் உங்களுக்கு சொல்ல போகிறேன். கிமெல் කියන්නේ ඔටුවා. අපි දන්නවා. கிமெல் කියන වචනේ ඔටුවා. கிமெல் என்றால் ஒட்டகம். சரி. 3 என்பது ஒட்டகத்தை குறிக்கும். அந்த ஒட்டகம் எதை குறிக்கும் என்று நான் உங்களுக்கு பிறகு பேசுவேன். கிமெல் කියන්නේ ඔටුවා. ඔටුවා ගැන කොහොමද අපි කතා කරන්න කියලා මම කියනවා. නමුත් ඒක 3 කියලා කොහොමද කියන්නේ? ෂලෝෂ්. ඔයගොල්ලෝ එහෙමද උච්චාරණය කරන්නේ? තාම ෂලෝෂ්ද? ஷாலோஷ் කියන එක තමයි පැරණி உச்சாரணை. அந்த 3 என்பதனை எபிரேய மொழியிலே எப்படி உச்சரிப்பார்கள்? ஷலோஷ் எழுதும்போது லியனකොට කොහොමද ලියන්නේ? ஷீன் லமெட் வாவ் ஷீன். இந்த ஷீன் லமெட் வாவ் ஷீன் ඒ අකුරු 4න්
කියවෙන්නේ මොකද්ද? ඒවා මට අද කතා කරන්න වෙලා නැහැ. මගේ දෙයනේ මාර දේවල් ඒකේ තියෙනවා. அந்த ஷெலோஷ் என்று எபிரேய மொழியில் எழுதுகின்ற அந்த 4 எழுத்துக்களில் என்ன அர்த்தங்கள் இருக்கின்றன என்றே என்னால் பேச முடியும். அதை பற்றி இன்று பேசவே போவதில்லை. නමුත් අද එක දෙයක් කියන්න ඕනේ. කී දෙනෙක්ද දන්නේ ෂෙලෝෂ් කියන්නේ මොකක්ද කියලා? කියන්න. කී දෙනෙක්ද දන්නේ ෂෙලෝෂ්? මම කියනවා තුන කියලා. තුන තමයි හලෝ ෂෙලෝෂ්. නමුත් ෂෙලෝෂ් කියන්නේ මොකක්ද? ඉතින් මාර කතාවක්නේ මාස්ටර් අහන්නේ. තුන කියන්නේ ෂෙලෝෂ් කියන්නේ තුනනේ. இப்ப ஷெலோஷ் என்றால் என்ன அர்த்தம்? அப்போ நீங்கள் யோசிக்கலாம், என்ன ஐயா நீர் தான் சொன்னீர் 3 என்பது ஷெலோஷ் என்று. அப்போ ஷெலோஷ் என்றால் 3. ஆஹா, ஷெலோஷ் என்றால் 3. ஆனால் ஷெலோஷ் என்றதன் அர்த்தம் බලන්න බේට් කියන්නේ ගෙදර. ගිමල් කියන්නේ ඔටුව. අලෙෆ් කියලා කියන්නේ මේ ගවයාගේ හිස. දැන් ඒකනේ ෂෙලෝෂ් කියන වචනේ තේරුම කාටද දන්නේ? නෑ භාවිතා වෙන මේ ඔක්කොම හරි 467 සැරයක් ෂෙලෝෂ් බයිබලයේ තියෙනවා. එනිසා එළිදරව්වේ තියෙනවා. ඒක නෙවෙයි. ඒ ෂෙලෝෂ් කියන වචනේ තේරුම කාටද දන්නේ? ஷெலோஷ் என்ற அந்த சொல்லினுடைய அர்த்தம் யாருக்கு தெரியும்? කාටද දන්නේ නැත්තේ කියන්නේ? බලමු. හරි. thank you. ඒක තමයි මට ඕනේ. ඒකට තමයි සුරේෂ් ඕනේ. දැන් ඔය ටික ඔයගොල්ලෝ තමයි මම ඇලවන්නේ නැහැ. இப்போ ஷெலோஷ் என்றதனுடைய அர்த்தம் இவர்களுக்கு தெரிந்தால் நான் வர தேவையில்லை. ಹಾಗಂದ್ರೆ ෂෙලෝෂ් කියන වචනෙට අර්ථ ගොඩක් තියෙනවා. හැබැයි ප්‍රධාන අර්ථය මොනවද දන්නවද? regeneration. How do you say regeneration? ඒ කියන්නේ නැවත උපාදනය හා සමාන. නැවත උපාදනය ඒක reincarnation. නමුත් regeneration කියන්නේ පරණ දේ එහෙමම නැති වෙලා අලුත් කරන එක තමයි ஷெலோஷ் කියලා කියන්නේ. பழையவற்றை அப்படியே முடித்துவிட்டு மறுபடியும் புதிதாக்குவதை தான் ஷெலோஷ் என்று சொல்வது. ඔක අලුත් කියුෂන් බයිබලයේ කියලා තියෙනවා. මොනවද කියලා තියෙන්නේ? පාවුල්තුමා හරහා දෙවියන්වහන්සේ දේව ධර්මයේ අපිට කියලා තියෙනවා පරණ ඇඳුම ගලවපන් අලුත් වස්ත්‍රය අඳපන්. பவுலடியார் மூலமாக இந்த உபதேசங்களை ஆண்டவர் வல்லமையாய் பொடியை பாட்டிலே கொடுத்திருக்கிறார். பழைய உடைகளை களைந்து விட்டு புதிய உடைகளை தரித்துக் கொள்வதை பற்றி பேசியிருக்கிறார். යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල නම් ඔහු අලුත් නැවිලක්ය. පරණ දේ පහ වුණේය. මොනවද අලුත් උනේ? බොහොමයක්ද? සියල්ල. අපේ ප්‍රශ්නේ බොහොමයක් අලුත් කරගෙන සමහර ඒවා තියන් ඉන්නවා වර්ණේ. ஒருவன் கிறிஸ்துவுக்குள் இருந்தால் அவன் புது சிருஷ்டியா இருக்கிறான். பழையவைகள் ஒழிந்து போயின. என்ன புதிதாயின? அநேகம் புதிதாயின அல்ல, எல்லாம் புதிதாயின. அந்த எல்லாம் புதிதாயின அதுதான் ஷெலோஷ். අර සියල්ල අලුත්ුනේ ඒක තමයි ෂෙලෝෂ් කියන්නේ. இந்த බහා කියලා කියන්නේ මොනවද? බහා කියන්නේ නැති දෙයක් ඇතිවීම. බහා என்றால் இல்லாதது ஒன்று உருவாவது. ஷெலோஷ் කියන්නේ තිබුණා ඕයි අන්න ආය තියනවා. හැබැයි පරණ විදියට නෙවෙයිනේ. මාරයිනේ. පරණ විදිය නෙවෙයිනේ. මේක සම්පූර්ණයෙන්ම නැති වුණානේ. ඔය දැන් අලුතෙන් තියෙන. හැබැයි මේක තමයි ඉස්සර තිබ්බේ. හැබැයි ඉස්සර තිබ්බ විදිය ඉවරයි. දැන් අලුතෙන් අන්න එක තමයි ஷெலோஷ் කියන්නේ. දැන් තේරෙනවද ඔයගලන්ට? அப்ப ஷெலோஷ் என்பது இதோ இருக்கிறது, இது முன்பு இருந்தது. ஆனால் முன்பு இருந்ததோடு இப்பொழுது இருப்பதை பார்க்கும் பொழுது அது வேறு இது வேறு போல அது முழுக்க இல்லாமல் போய் இது வந்திருக்கிறது. තේරෙනවද ඔයගලන්ට? දැන් දෙවියන් අහසත් පොළොවත් මවනවා. එතකොට පොළොව මවනු ලැබුවද නැද්ද? தேவன் வானத்தையும் பூமியையும் சிருஷ்டிக்கிறார். அப்ப பூமி இருந்ததா இல்லையா? இருக்கிறது, ஆனால் இல்லை. තියනවා ඒත් නැහැ. ඇයි? වතුරට යට වෙලා. தண்ணீருக்கு உள்ளே இருக்கிறது. තුන්වෙනි දවස ෂෙලෝෂියෝ. තුන්වෙනි දවස ඒ වතුර අයින් කරලා උත්පත්තියේ පොළොව මතු කරනවා. வாவ். மூன்றாவது நாள் ஷெலோஷ். அந்த தண்ணீரை அகற்றி இந்த தரையை காண செய்கிறான் ஆண்டவர். එතකොට මොනවද උනේ? කේවල සිස්ටම් මට උත්පත්ති එකේ 9 ඉඳලා
ஒன்று ஆகாண்டு ஆதியாகமம் முதலாவது அதிகாரம் 9 இருந்து வாசிக்கும் போது கேவான் சிங்கனை கேவோம். දෙවියන් වහන්සේ අහසට යටින් තිබෙන ජලය එක් තැනකට රැස් වේවා. ஆண்டவர் தண்ணீரை வானத்துக்கு கீழ் இருந்த தண்ணீரை எல்லாம் ஒரு இடத்துக்கு சேர பண்ணி වියලි බිම පෙනේවයි කීසේක. வெட்டாந்தரை காணப்பட செய்தார். வெட்டாந்தரை முன்பு இருந்தது. வியலி பிம தீபா தெவில தீபு மாத்திரம் அடிப்பே. வெட்டாந்தரை இருந்தது. வெட்டாந்தரையாக இருந்தது இல்லை, தண்ணீருக்குள்ளே இருந்தது, ஊறி போய் இருந்தது, அமிழ்ந்து போய் இருந்தது. ඒ සේවිය. අපිට මොනවද ඔක්කොම දැන් කියන්නේ ෂලෝෂ්. ෂලෝෂ්. නැත්නම් ෂලෝෂ්. ෂලෝෂ්. පොළොවට ෂලෝෂ් හම්බෙනවා. பூமி வெட்டாந்தரைக்கு ஷலோஷ் நடக்கிறது. අහගන්න. දැන් ෂලෝෂ් උනාම මොනවද වෙන්නේ දන්නවද? කියන්නේ දෙවියන් වහන්සේ වියලි බිමට පොළොවේ කියාද රැස් වූ ජලයට මුහුද ය කියාද නම් තැබූසේක. ඒක අවුලක් නෑ නම් තිබ්බා. ඊළඟට බලන්න ගේම. දෙවියන් වහන්සේ යහපත් බව දුටුසේක. ඒක යහපත්ලු. ඒ කියන්නේ වතුරට යට තියෙන එක යහපත් නැල්ලු. அது நல்லது என்று தேவன் கண்டார். எது நல்லது என்று கண்டார்? வெளியே வந்தது. එළියට ආපෙක. ෂලෝෂ් එක තමයි හොඳ හැටියට දැක්කේ. සමහර ඒවා මේ අපේ ජීවිතේ සමහර ඒවා එළිය තිබ්බම තමයි හොඳ. හැබැයි අල්මාරිය තමයි වහලා තියන්නේ. நம்முடைய வாழ்க்கையில் சில விஷயங்கள் வெளியே இருந்தால் தான் நல்லது. ஆனால் உள்ளே போய் பூட்டி வைத்திருப்போம். உள்ளே போட்டு பூட்டி வைத்திருப்போம். ஒரு லோசுதியம் அது இன்னே லோபாய் අතර හැමෝම දැන් නෑනේ හව ඔරලෝසුව අතේ තියෙනෝනේ වෙලාව බලන්න අනිත් උන්ට පෙන්වන්න බලම මංගා මේ එකක් තියෙනවා කියලා. සමහරු එන්න වටිනා ඔරලෝසු අස්සේ කබඩේ දාලා වහලා තියන් ඉන්නවා. අවුරුදු 5කට සැරයක් මොකක් හරි උත්සවයකට දාගන්න ඊට පස්සේ කියලා දැන් නෑනේ අයිස වෙලාව බලන්න නැත්තම් ඔරලෝසුව වෙන මොනවට. சில பேர் விலை உயர்ந்த கை கடிகாரங்களை வைத்திருப்பார்கள், பூட்டி வைத்திருப்பார்கள். அதில் பிரயோஜனம் இல்லை. அதுபோல தரை தண்ணீருக்குள் இருப்பது நல்லதல்ல, வெளியே வந்தது நல்லது என்று கண்டார். පොළව යට පොළව වතුරට යට වෙලා තිබ්බ එක හොඳ කියලා දැනහස දැක්කේ නෑ. මේ සභාව ගැන මම කතා කරන්නේ. මේ සභාව අවුරුදු 2ක් අපි යට හිටියේ කොරෝනා නිසා. ඔන්න දැන් අපි උඩට ආවා. තුන්වෙනි දැන් ෂලෝෂ්. දැන් බලන්න ගේම. இந்த சபை 2 வருஷங்களாக தண்ணீருக்குள்ளே, அதாவது கொரோனா என்கின்ற அந்த வாதைக்குள்ளே அமிழ்ந்திருந்தது. இப்போ ஷலோஷ் வெளியே வந்து விட்டது. இது நல்லது. இனி என்ன நடக்க போகிறது? ஒன்னாக வாக்கு இதோ தீர்க்க தரிசனம். நம்ம බලන්න මේ සභාවට ජයවන්ත කියන්නේ සභාවේ කාණ්ඩව சொல்லுகிறார். කියවන්න. දෙවියන් වහන්සේ පොළව වනහයි තෘණද බීජ උපදවන පළාද ඒ වර්ග ලෙස ඵල දරන බීජ සහිත ඵල වෘක්ෂද පොළොව පිට හටගන්වාවයි කීසේක. ඒසේ විය. තෘණද ඒ වර්ග ලෙස බීජ උපදවන පළාද ඒ වර්ග ලෙස බීජ උපදවන ඵල දරන වෘක්ෂද පොළොවෙන් හටගත්තේය. දෙවියන් වහන්සේ ඒ යහපත් බව දුටුසේක. සවස විය උදය විය ඒ තුන්වෙනි දවසක් විය. ෂලෝෂ්. දැන් බලන්න ගේම මොනවද දන්නවද? වතුරට යට තියනකම් එයා තුල කිසිම ඵලයක් හටගන්නේ නැහැ, ගස් හටගන්නේ නැහැ, කොළ හටගන්නේ නැහැ, මල් පිපෙන්නේ නැහැ, මොනවත් නැහැ. උඩට ආවා විතරයි. දෙවියන් වහන්සේ කියනවා ඇතිවියන් ගස් කොළන් ශාක මල් මාගේ දෙයනේ ඒ ඔක්කොම බලලා දෙවියන් වහන්සේ කියනවා මේක නියමයි නේ කියලා. ආමෙන් ආමෙන්. தண்ணீருக்குள்ளே அந்த வெட்டாந்தரை இருக்கும் வரைக்கும் எந்த ஒரு மரம் செடி கொடி பூவும் அதிலே வராது. ஆனால் வெளியே வந்தவுடன் ஆண்டவர் சொல்லுகிறார் அந்த அந்த ஜாதியின் படி தாவரங்கள் மரம் செடி கொடி பூ மொட்டு காய் எல்லாம் வரட்டும் என்று. இதுதான் ஆண்டவரை இங்கு கொடுக்கிற தீர்க்கதரிசனம். ආමෙන්. මේ සභාවට දෙවනස මේ අවුරුද්දේ දෙන අනාගත වාක්‍ය මොනවද දන්නවද? මෙච්චර කල් මේ සභාවේ තිබුණ නැති ගස් ශාක පළතුරු මල් ඵල දැන් මතුවෙන්න යනවා. இதுவரை இந்த சபைக்கு இருந்ததாத சில ஆசீர்வாதங்கள் மரம் செடி கொடி பூ கனி ஆண்டவர் கொடுக்க போகிறார். கனி தருகின்ற சபையாய் கர்மேல் பர்வத சபை இஸ்ரவேலிலே இன்றிலிருந்து ஆகப் போகிறது. அதசித்த கர்மேல் பர்வத சபை இஸ்ரவேலிலே
ඵල දරන ස්වභාවයක් වෙන්න. හරි ඔන්න පළවෙනි ෂෙලෝෂ් එක. ඊළඟට ඔය වගේ ගේමක් ඉඳ ගන්නකො. එච්චර ලස්සනට මාවපු පොළවත් මිනිස්සුන්ට පුළුවන් අනා ගන්න. පුළුවන්ද බැරිද? ඔයගලන්ට පුළුවන් අනා ගන්න. අනිවාර්යෙන් පුළුවන්. මට පුළුවන්, සිස්ටර්ට පුළුවන්, මෙතන ඉන්න කට්ටියට පුළුවන් මේකටත් ගහන්න. මේකටත් කාබයික් ගහලා ගස් මරන්න පුළුවන්. දන්නවද කියන්නේ? ගහක් තියනවා අල්ලම ගෙදර එකාගේ ඌත් කපන්න දෙන්නේ නැහැ. අපිටත් කපන්න බෑ. ප්‍රාදේශීය සභාවට ගිහිල්ලා කියලා ආරච්චි මහත්තයට කියලා කපා ගන්න කියන ඌ පගාව දීලා ගහ තියා ගන්න ඕක වදයක්. දාන සෙල්ලම මොනවද? කාබයික් ගහවනම් ගහ இவரை இப்போ மரம் வந்து விட்டது, செடி வந்து விட்டது, எல்லாம் வந்து விட்டது. ஆனால் மனிதர்களால் முடியும் அதை நாசமாக்க. இந்த சபையில் இருக்கிற என்னால், சகோதரியால், மற்றவர்களால் முடியும் இந்த சபையை நாசமாக்க. ඒ වගේ ඔන්න දෙවියන් වහන්සේ මවපොමේ පොළව නාස්ති කරා පාපය නිසා මිනිස්සු දෙවනාස තියෙන කර විනාශ කරලා දාන්නම් බම්ම කියලා. ජලකල්මක් කිව්වා ඉවරයි වතුර යට පොළව. இப்படி ஆண்டவரால் உருவாக்கப்பட்ட உலகம் நாசமாக்கப்பட்டது மனிதனால். என்ன நடந்தது? ஆண்டவர் ஒரு பெரிய வெள்ளத்தை அனுப்பினார். දවස් කීයක් වර්ෂාව ආවද? දින 40ක්. எத்தனை நாள் மழை வந்தது? 40 நாள். ஆழத்தின் ஊற்றுக்கண்கள் எல்லாம் தண்ணீர் எவ்வளவு நாட்களுக்கு நிரம்பி இருந்தது? දවස් කීයක්ද වතුර පිරීලා තිබ්බේ? 150. සම්පූර්ණව වතුර අඩු වෙලා යන්න දවස් කීයක් ගියාද? සම්පූර්ණ මුල් දවසේ ඉඳන් දවස් 300ක්. ඒ කියන්නේ මාස 10. இன்னும் 150 நாட்கள் போயின அந்த தண்ணீர் வற்ற. சிஸ்டர் கேவான மட்ட உற்பத்தி அட்டை பஹா ஆதியாகமம் 8:5 வாசியுங்கள். கேவாண்ட දසවැනි මාසය දක්වා ජලය නොකඩව බැස්සේය. දසවැනි මාස පළමුවෙනි දින කඳු මුදුන් පෙනුනේය. 40 දවසකට පසු නොවා තමා සැදූ නැවේ කවුළුව හැරියේය. ඔහු කපුටෙකු පිටතට පදේ නම් කියන්නේ පස්වෙනි පදේ ඉඳන්. පස්වෙනි පදේද? 8:5. 8:5ද? අනේ සිංහල බයිබලේ හොයලා බලන්න මේ මාස 10කට පස්සේ බැස්සා කියලා කියන එක බලන්න. ඒකේ තියෙනවා පාස්ටර්. කොහොමද තියෙන්නේ? දසවැනි මාසය දක්වා ඔය තියෙන්නේ දසවැනි මාසේ. වර්ෂාව පටන් ගත්ත දා ඉඳන් කීවෙනි කොයි කාලෙද මේක දැන් ඉවර වෙන්නේ? தண்ணீர் வர ஆரம்பித்ததுக்கு எத்தனை நாட்களுக்கு பிறகு தண்ணீர் வற்றினது? 10 மாதம். 10 மாதம். ඒ කියන්නේ මොනවද? එක මාසයකට දවස් 30 වැගි මාස 10කට දවස් කීයද? 300 කියන්නේ 3. නේද? 300 என்றால் 3. අනිත් එක බිඳුනේ. 3.0 කීයද? 3යිනේ. 3යි ෂලෝෂ්. ආපහු ක්‍රියා එකේ වගේම දවස් 3ක්. ඒ කියන්නේ 3කට පස්සේ ආපහු පොළව මතුවෙනවා. ආමෙන්. රීජනරේෂන්. අලුත් වෙනවා තේරෙනවද? තිබ්බා. නමුත් දැන් ආපහු එක තේරෙනවද ඔයගලන්ට? වාව්. හරි හිත ගන්න සිස්ටර් දැන් මම සමහර දේවල් ඔයගලන්ට කියන්න ඕනේ. හරි. තුන ගැන මට ඕන තරම් බයිබලේ කතා කරන්න පුළුවන්. மூன்றை குறித்து எத்தனையோ விஷயங்கள் வேதத்திலே பேசலாம். හැබැයි මම කැමති වෙන්නේ කුරුසිය සම්බන්ධව. යේසුස් වහන්සේගේ මරණය සම්බන්ධව. සමහර දේවල් තුන කියලා තියෙනවා. ඒ දේවල් කොහොමද අපේ සභාවට දෙවියන් වහන්සේ පෙන්වලා තියෙන්නේ කියන විතරයි පෙන්වන්න යන්නේ. சிலுவை சம்பந்தமாக இயேசுவானவருடைய மரணம் உயிர்த்தெழுதல் சம்பந்தமாக 3 எப்படி சம்பந்தப்படுகிறது என்பதனை மாத்திரம் இந்த சபைக்கு ஒரு செய்தியாக நான் உங்களுக்கு சொல்ல விரும்புகிறேன். அப்பே දෙවියන් වහන්සේ ඉස්සලම කියලා ඉන්නම් 3 කියන්නේ ගිමෙල්නේ. ගිමෙල් කියන්නේ ඔටුවනේ. ඔටුවා ගැන බොහෝ දේවල් කියන්න පුළුවන්. එක දෙයක් නම් කියන්න.
இப்போ 3 என்றால் கிமெல். கிமெல் என்பது ஒட்டகம். ஒட்டகத்தை குறித்து எத்தனையோ விஷயங்களை சொல்லலாம். ஆனால் ஒரே ஒரு விஷயத்தை மாத்திரம் நான் சொல்லுகிறேன். ඔටුවායෙන් ලැබෙන ප්‍රයෝජනවල මනුෂ්‍යයට තිබෙන ප්‍රයෝජනවල එක වැදගත්ම ප්‍රයෝජනයක් තමයි ඒ ඔටුව අපිට නැගලා ගමන් කරන එක. හවුද නැද්ද? ஒட்டகத்தின் மூலம் அநேக நன்மைகள் கிடைக்கின்றன. அவற்றில் ஒரு பிரதான நன்மை ஒட்டகத்தின் மீது ஏறி பிரயாணம் பண்ணுவது. මොකද සමහර කාන්තාර පාරවල් වල අපිට යන්න බෑ. මොන හොඳ සපත්තු දාගත්තත් අපිට යන්න බෑ. එරෙනවා. එරෙනකොට ඒ ගිනි වගේ රත් වෙලා තියෙන වැල්ල අපේ කකුලට වැදුනහම හරි අමාරුයි. අපිට කාන්තාරේ එච්චර ඇවිදින්න බෑ. பாலைவனத்திலே நாம் நடந்து பிரயாணம் பண்ணுவது லேசான ஒன்றல்ல. அந்த வேகாத வெயிலிலே நாம் எவ்வளவு நல்ல பாதரட்சைகளை போட்டிருந்தாலும் அது நமது காலை பாதிக்கும். ඒ නිසා ඔටුව අපිට නැගලා කාන්තාරේ අනේක තමා සුදුසු. ஒரு ஒட்டகத்தின் மீது ஏறி பிரயாணிப்பதுதான் லேஸ். දැන් අපි ලෝකේ ජීවත් වෙනකොට ලෝකේ නිකන් කාන්තාර ගමනක් වගේ. இந்த உலகத்தின் வாழ்க்கை ஒரு பாலைவன பிரயாணம் போன்றது. கஷ்டங்கள் பாடுகள் நிறைந்தது. ඉතින් මේ ලෝකේ අපි ජීවත් වෙන ජීවිතේ ආත්මිකව ඔටුවෙක් අපිට ඉන්නවා නම් ඔටුව මත නැගලා අපිට සුන්ගාල ගමන් කරන්න පුළුවන් ලේසි. இந்த கிறிஸ்தவ நம்முடைய உலக வாழ்க்கையில் ஆவிக்குரிய ரீதியாக நமக்கு ஒரு ஒட்டகம் இருந்தால் அந்த ஒட்டகத்தின் மீது பிரயாணிப்பது ரொம்ப லேஸ். ஒட்டுவா தான் கிறிஸ்துஸ் இயேசுஸ் වහන්සේ. அந்த ஒட்டகமானவர் தான் இயேசுவானவர். මගේ දේශනාවක් තියෙනවා ඔටුවා ගැන. ඒකේ මම කියලා තියෙනවා යේසුස් වහන්සේව බැටළු පැටවනවා කියනවා, සිංහයා කියනවා, යුදාහි රජ සිංහයා කියනවා. නමුත් මිනිස්සු ඔටුවා කියලා කියන්නේ. නමුත් මම මේ දේශනාවේ සිද්ධ කාලා දිනවත් දන්නේ නැහැ. මම මේ දේශනාවේ ඔටුවා කියන දේශනාවේ මම කියලා තියෙනවා යේසුස් වහන්සේ අපිට ආත්මික ඔටුවානෝ කියලා. இயேசுவை யூத ராஜ சிங்கம் என்பார்கள். உலகத்தின் பாவங்களை சுமந்து தீர்க்க வந்த தேவ ஆட்டுக்குட்டி என்பார்கள். ஆனால் யாரும் அவரை ஒட்டகமானவர் என்று சொன்னதில்லை. நான் ஒட்டகம் என்ற செய்தியிலே அவர் ஒட்டகமானவராய் இருக்கிறார் என்று பேசியிருக்கிறேன். ஒட்டுவா பின்னට நகிන්න போகுது. ஒட்டகத்தின் மீது எப்படி ஏற முடியும்? காட்டවත් බෑ ஒட்டுவா පිට අර අස්පයා පිට නගිනවා වගේ නගින්න. දන්නවද ඒක? இந்த குதிரை மேல் ஏறுவது போல ஒட்டகம் மேல் ஏற முடியாது. දැන් අලියා හරි අඩු ගානේ උගේ කකුල අපි අපේලා රටේ අලි ඉන්න අලියා අර ඉස්සරහා කකුල මෙහෙම දික් කරපුවාම ඒක උඩින් නැගලා යන්න පුළුවන්. யானை நம்முடைய நாடுகளிலே யானை இருக்கிறது. யானை காலை நீட்டினால் அந்த கால் மூலமாக யானை மேலே ஏறலாம். ஒட்டகத்தின் கால் வழியாக ஏற முடியாது. දැන් ஒட்டுவாගේ කකුලෙන් නගින්නත් බෑ. குதிரை மீது ஏறி போவது போல பாய்ந்து ஒட்டகத்தின் மேலே ஏற முடியாது. சரியான உயரம். இது யாரு අස්පයා පිට කවුබොයිස්ලා නගිනවා වගේ අපිට ඔටුවා පිට නගින්නත් බෑ. අනිවාර්යයෙන්ම ඔටුවා බහැලා එන්න ඕනේ. එයා පල්ලෙහාට ඇවිල්ලා දන ගහලා එයා අපේ ලෙවල් එකට ආපුවාම තමයි අපි එයා පිට යන්න ඕනේ. அந்த ஒட்டகம் இறங்கி நம்முடைய நிலைக்கு வர வேண்டும். அவர் நண்டிக்கிட்டு அவர் கீழே படுத்தால் தான் அவர் மேல் நாம் ஏற முடியும். இயேசுஸ் වහන්සේත් එක්ක කාටවත් ගමන් කරන්න බෑ. උන්වහන්සේ ඒ නිසා තමයි ස්වර්ගය දාලා ඔටුවා වගේ පල්ලෙහාට ආවේ. இயேசுவானவர் மேல் சும்மா கண்டவனம் ஏறி பிரயாணிக்க முடியாது. நானும் இயேசுவை நம்புறேன், அவரை நானும் கும்பிடுறேன், இந்த விளையாட்டு சரி வராது. அவர் அதனால் தான் பரலோகத்தை விட்டு பூமிக்கு இறங்கி வந்தார். ஒரு ஒட்டகம் கீழே இறங்குவது போல நம்மை ஏற்றிக்கொண்டு பிரயாணம் செய்கிறார். என்ன மாறாங்கட்ட கேளுங்க. ஒரு மனம் பூசகனே நம் கேளுங்க. என்னது வாழ்கிறார். அவர் எங்களை நம்மை அவர் சுமந்து கொண்டு போகிறார். ஆமே. இயேசுஸ் වහන්සේ ඔන්න ඔය වගේ පල්ලෙහාට ඇවිල්ලා කොච්චර පල්ලෙහාට ඇවිල්ලා උන්වහන්සේ අපිව එසවුවද කියන එක තමයි මම ෂෙලොෂ් එවැගේම கிமெல் හරහා කියලා දෙන්නේ. இயேசுவானவர் எப்படி கீழே வந்து எந்த அளவுக்கு கீழே இறங்கி நம்மை அவர் மீது ஏற்றிக்கொண்டு போகிறார் என்பதனை கிமெல் என்ற அந்த சொல்லின் மூலமாகவும் அந்த ஷெலோஷ் என்கின்ற சொல் மூலமாகவும் நான் உங்களுக்கு சொல்லிக் கொடுக்க போகிறேன். சரியா? දැන් අපි ෂෙලෝෂ් ගැන බලමු. තුන. යේසුස් වහන්සේ අන්තිමට කුරුසියේ මැරුණානේ.
මැරිලා කීවෙනි දවසද උන්වහන්සේ නැවත නැගිට්ටේ? ஷலோஷ். 3 වෙනි දවස. சிலுவையில் அவர் மரித்தார் அல்லவா? எத்தனை நாட்களில் அவர் உயிரோடு எழும்பினார்? 3ஆம் நாள், 3 நாட்களில். அப்போ அந்த இடத்துல ஷெலோஷ் சம்பந்தப்படுகிறது. ஷெலோஷ் எத்தனை සම්බන්ධ වෙනවා. දැන් මං කියන්නම් ඔන්න යේසුස් වහන්සේ අම්මෝ මේ මට පුළුවන් ඕගාලා මුලින්ම කියාගෙන එන්න. නමුත් අපි ගෙත්සමනෙන් පටන් ගමුකෝ. අපි යම් ගෙත්සමනේ සිට ගොල්ගොතා දක්වා ඔට්ටුද? அவர் பிறக்க முன்பிலிருந்து எனக்கு பேச முடியும். ஆனால் கெத்சமனேயிலிருந்து கல்வாரி வரை மாத்திரம் போகும். ஒரு சில விஷயங்கள். ඔන්න යේසුස් වහන්සේ ගෙත්සමනේ වලට යනවා. කී දෙනෙක්වද එක්කරගෙන යන්නේ? හේබ්‍රු වලින් කියන්නේ ඔගොල්ලෝ ශලෝෂ් කියලා කියනවා. නමුත් පැරණි උච්චාරණයෙන් ශලෝෂ් කියමුද? දැන් මේ ශලෝෂ් කියන්නේ එහෙම කියන්නේ එළියට ගියා. මාත් එක්ක එන්නකොට ශලෝෂ්. ඒක ෂෙට් නෙවෙයි ෂ. කොහොමද? ஷலோஷ். இதெல்லாம் පැරණි. இயேசு எத்தனை பேரை கூட்டிக் கொண்டு போகிறார்? 3. எபிரேய மொழியில் சொல்லுவோம் ஷலோஷ். யார் அந்த ஷலோஷ்? கவுதே ஷலோஷ்? பேத்ருஸ், யாக்கோப், யோவான். பேதுரு, யாக்கோபு, யோவான். දැන් ජෙරුසලමේ යේසුස් වහන්සේ විඳින්න යන දුක ගැනත්, ලේ වගුරන්න යන එක ගැනත්, කුරුසියේ මරණය ගැනත් උන්වහන්සේ තව ස්ටෙප් එකක් එක්ක තාවෝල් කන්දේ කතා කරනවා මතකයිද? இயேசுவானவர் தன்னுடைய சிலுவை மரணத்தை குறித்து, புதிய உடன்படிக்கை குறித்து, இரத்தம் சிந்துதலை குறித்து தாவோர் மலையிலே யாரோட பேசிக் கொண்டிருந்தார் அல்லவா? ஞாபகம் இருக்கிறதா? அந்த மலைக்கு எத்தனை பேரை கூட்டிக் கொண்டு போயிருந்தார்? அவர்கள் யார்? एक अंदर की दिन एक पेट करने लगी याद एक गोल काउद एक शलोश हाँ सेम शलोश पेट्रुस याकोब योहान हरी पेदुरु याकोब योहान தொடர்பு இருக்குமா இருக்காதா? සම්බන්ධ තියෙද නැද්ද? සමහරක ඉතින් එහෙම නෑ පාස්ටර් ඉස්සන්සේ විතර මේ තුන් දෙනාව ළඟ තියාගත්ත නිසා ඒක ගුම් හරක් බූරු කතාවක්. இப்படி சொன்னால் இல்ல பாஸ்டர் எப்பவுமே பேதுரு யாக்கோபு யோவானை தானே பக்கத்துல வச்சிருந்தாரு அதனால தான் என்று சொல்லுவது ஒரு அறிவு கெட்ட கதை. ஆண்டவர் காரணம் இல்லாமல் எதையும் செய்ய மாட்டார். උන්වහන්සේ හේතුවක් රහිතව මොනවත් කරන්නේ. තාවෝර් කන්දට අන්වෙසක් අත්ත කන්දට පේත්‍රුස් යාකෝබ් යෝහන් ගෙනියනවා. ගෙත්සමනේ වලට පේත්‍රුස් යාකෝබ් යෝහන් ගෙනියනවා. மறுரூப மலைக்கு பேதுரு யாக்கோபு யோவானை கொண்டு போகிறார். ගෙත්සමනේக்கும் பேதுரு யாக்கோபு யோவானை கொண்டு போகிறார். தொடர்பு இருந்தே ஆக வேண்டும். ඉතින් එතන යේසුස් වහන්සේ කී දෙනෙක්වද හම්බෙන්නේ? දෙන්නෙක්ව. කවුද දෙන්නා? මෝසෙස් සහ එලියා. එතකොට එතන කී දෙනෙක්ද අන්වෙසක් එන්නේ? ஹெப்ரேய பாஷையில் කියන්නේ ஷலோஷ். அப்ப அங்க யார் வருகிறார்? மோசே, இன்னொருவர் எலியா. அப்ப 3 பேர் மறுரூபமாகிறார்கள். எத்தனை பேர் மறுரூபமாகிறார்கள்? ஷலோஷ். ඒ තුන්දෙනා කවුද? පරණ ගිවිසුමේ ව්‍යවස්ථාව නියෝජනය කරන මෝසෙස්, ප්‍රොපේතවරුන් නියෝජනය කරන එලියා, අලුත් ගිවිසුම එළිදරව් කරන இயேசுஸ் වහන්සේ. அப்போ யார் அந்த 3 பேரும்? பழைய ஏற்பாட்டின் நியாய பிரமாணத்தை பிரதிநிதித்துவப்படுத்தும் மோசே, தீர்க்கதரிசிகள் என்கின்ற புத்தகத்தை நெபீம் அந்த பகுதியை பிரதிநிதித்துவப்படுத்தும் எலியா, புதிய ஏற்பாட்டை பிரதிநிதித்துவப்படுத்தும் இயேசு. அப்போ முழு வேதத்தையும் அப்போ ஆண்டவர் பிரதிநிதித்துவ ரீதியாக எத்தனையாய் பார்க்கிறார்? ஷலோஷ். එහෙමනම් දෙවියන් වහන්සේ මුළු බයිබලයේම කොයි කොටස් කීයකින්ද දකින්නේ? ෂලෝෂ්. දැන් යේසුස් වහන්සේ ගෙත්සමනේ අර තුන් දෙනාව තියලා ගිහිල්ලා ආඥා කරනවා. කී සැරයක් ආඥා කරනවද? ගෙත්සමනේ தோட்டத்திலே இயேசுவானவர் போய் ஜெபிக்கிறார். இவர்கள் 3 பேரை விட்டுவிட்டு கல்லெறி தூரத்துக்கு போய் ஜெபிக்கிறார். எத்தனை தடவை ஜெபிக்கிறார்? ஷலோஷ். තුන් සැරයක් කියනවා මේ කුසලානේ මට එපා කියලා. වැඩි හරි ගියේ නෑ. 3 முறை சொல்லுகிறார் இந்த இந்த பாத்திரத்தை என்னை விட்டு அகற்றுங்கள் ஆண்டவரே என்று. விஷயம் சரி வருதில்லை. මාක් 15ට පෙරලා ගත්තද සිස්ටර්? දැන් ගෙත්සමනේ කතාව තේරෙනව නේද? ෂලෝෂ් කොහමද කියලා?
இப்போ உங்களுக்கு தெரிகிறது எத்தனை ஷெலோஷ் வந்து விட்டது. இப்போ கெத்செமனே தோட்டத்துக்கு போய் ஹெமாட்டிட்ரோசிஸ் மூலம் ரத்தம் சிந்தும் பொழுது இயேசுவானவர் முள்ளங்காய் படியிட்டார். ஆமாவே இல்லை? ஹலோ, යේසුස් වහන්සේ ගෙත්සමනේ උයනට ගිහින් උන්වහන්සේ අර ලේ වැදුරුවේ හෙමටිඩ්‍රොසිස් ක්‍රමයට උන්වහන්සේ මොනවද කරන්නේ? දන ගහනවා. කවුද දන ගහන්නේ? ඔටුව. யார் முழங்கால் படி போடுறா? கிமெல் ஒட்டகம். பேயா சம்பந்தம் ஒன்ன දන ගහන්න පටන් ගත්තා கிமெல். හරි? கிமெல் முழங்கால் படி விட்டு விட்டது. இப்போ දැන් එතන ඉඳන් ගෙඩියලා දැන් කුරුසිපත් කරා. අම්මෝ තව දේවල් තියෙනවා. ඒවට වෙලා නැහැ. இன்னும் நிறைய விஷயங்களை சொல்லலாம். முக்கியமான ஒரு விஷயத்தை சொல்லுவோம். சிஸ்டர் කියවන්න மார்க் 15:25 කියවන්න. மார்க் 15 அதிகாரம் 25வது வசனத்தை வாசிப்போம். නෑ මයික් එක දාගන්න. 24 ඉඳලා කියවන්නකෝ. ඔව්හු උන්වහන්සේ කුරුසේ එන ගසා උන්වහන්සේගේ වස්ත්‍ර බෙදා ගනිමින් එක එකාට කුමක් ලැබෙදෝ කියා ඒවා ගැන දාදු දෙමුෝය. அதாவது அவரை சிலுவையிலே அறைந்து இப்பொழுது அவருடைய வஸ்திரத்தின் மேல் சீட்டு போடுகிறார்கள். ඒක කීයද උනේ? එය තුන්වෙනි පෑවිය. කීවෙනි පෑද? 1ද 2ද 4ද 5ද 7ද 8ද? කිරිකොකා. උන් දන්නේ ඒවා දන්නේ නැතුව වැඩේ කරේ. නමුත් වැඩේ කෙරෙව්වේ දෙවියන් වහන්සේ සැලසුමක් සහිතව. தெரியாது, அவர்களுக்கு தெரியாது ஏன் இந்த நேரத்தில் இப்படி செய்கிறோம் என்று. ஆனால் தேவன் அதை செய்விக்கிறார். ஷெலோஷ் 3ஆம் மணி வேளையிலே தான், 3வது மணி வேளையிலே தான் இது நடக்கிறது. திஸ்துங்கனி பதவிக்கு வண்டுக்க மாட்டார். 33வது வசனத்தை பாருங்கள். යේසුස් වහන්සේගේ මරණය 6වෙනි පෑය පැමුණු විට 9වෙනි පෑය දක්වා රට මුළුල්ලේ අන්ධකාරයක් විය. 6වෙනි පෑයේ ඉඳලා 9වෙනි පෑය වෙනකන් අන්ධකාරය. පෑය කීයක්ද අන්ධකාරය? ஷெலோஷ். 6ஆம் மணி வேளையில இருந்து 9ஆம் மணி வேளை வரைக்கும் இருட்டு. எத்தனை மணி நேரம்? 3 மணி நேரம். පටකින්න කීයටද සිස්ටර් කුරුසිපත් කරා කියන්නේ? ෂෙලෝෂ්. නෑ කීයටද? 3. කීයටද අන්ධකාරය එන්නේ? 6. එතකොට 3 ඉඳන් 6 වෙනකම් ෂෙලෝෂ්. පැය කීයක්ද? ෂෙලෝෂ්. හරිද? එතකොට පැය 3ක් ආලෝකේ, පැය 3ක් අන්ධකාරය. 3ஆம் மணி வேளையிலிருந்து 6ஆம் மணி வேளை வரை உள்ள 3 மணி நேரம் அந்த ஷெலோஷ் வெளிச்சத்திலே, 6ஆம் மணி வேளையிலிருந்து 9ஆம் மணி வேளை வரையான அந்த ஷெலோஷ் அந்தகாரத்திலே. තේරෙනවද? ඊට පස්සේ 34 ඉඳලා 37 වෙනකම් කියවන්න. 34 ඉඳලා 37 වரை. 9වෙනි පෑයේදී යේසුස් වහන්සේ එලෝයි එලෝයි ලාමා සබක්තතානි කියා මහත් හඬින් මුර ගැසුසේ. 9 කියන්නේ මොකක්ද? ෂෙලෝෂ්. 9 කියන්නේ මොකක්ද? ஷெலோஷ். 9ஆம் மணி வேளை என்பது ஷெலோஷ். என்ன? ஷெலோஷ் 3 தரம் 3 எத்தனை? 3 முறை 3 எத்தனை? 9. තුන කියන්නේ ෂෙලෝෂ්, තුන කියන්නේ ෂෙලෝෂ්, 3 වරක් 3 9. එතකොට 9 කියන්නේ ඩබල් ෂෙලෝෂ්. ෂෙලෝෂ් ඒවා දෙක. ෂෙලෝෂ් දෙකක් කියන්නේ උපරිමය. උතනින් එහාට නෑ. පොත් කීයක් තියනවද බලන්න කී අලුත් ගිවිසුමේ 27 කියන්නේ 2 කියන 9 කියන්නේ ஷெலோஷ். புதிய ஏற்பாட்டில் எத்தனை புத்தகங்கள் இருக்கின்றன? 27. 2 7 எத்தனை? 9 என்றால் ஷெலோஷ் 3. එතනින් එහාට ஷெலோஷ் නිකරම ஷெலோஷ்க்கு උපරිමත්වය. ஒரு ஷெலோஷனுடைய அதி உச்சம் தான் 9. அந்த 9ஆம் மணி வேளையில உச்சம் ஒட்டகம் இப்போ இதுக்கு மேல கீழே போக முடியாது. ඔටුවට බෑ ඔයට වැඩිය පල්ලෙහාට එන්න. ස්වර්ගික ඔටුවානෝ කොච්චර පල්ලෙහාට ආවද කියනවා නම් පළමු වතාවට යේසුස් වහන්සේ පියාණෙනි කියලා කියන්නේ නැතුව දෙවිඳුනි කියලා කියනවා. எந்த அளவுக்கு இந்த பரலோக ஒட்டகம் கீழே வந்திருக்கிறது என்றால் முதல் தடவையாக இந்த குமாரன் பிதாவே என்று அழைக்காமல் தேவனே என்று அழைக்கிறார். கேவல
නවවෙනි පැය. ෂලෝස් වල මොනවද කියන්නේ? එලෝයි එලෝයි එලෝයි. ලාමා සබක්තානි. මාගේ දෙයනේ ලාමගේ මොකද්ද? ඇයි? දිනවාසකින් ප්‍රශ්න අහන්න එපා කියලා මෙයා තමයි ආකාරයට කියලා දුන්නේ. இவர்தான் பிசாசுக்கு சொல்லிக் கொடுத்தார் தேவனிடத்துல கேள்வி கேட்காதே என்று. உன் தேவனாகிய கர்த்தரை பரீட்சை பாராதபாயன். இப்போ லாமா சபக்தானி ආතෑරියා කයුට භයානක. சரி இயேசு சுவாசி ஒருத்தனை கிவே தனிக்கிற போரு. இயேசுவானவர் இந்த இடத்துல சொன்னது முழுக்க போய். என்ன போய் தெரியுமா? தேவன் யாரையாவது கைவிடுவாரா? தேவியான் වහන්සේ කාව හරි අතාරියද? නෑ. හැබැයි යේසුස් වහන්සේ කියනවා මහා ආතෑරියා කියනවද නැද්ද? කියනවා. ඒක බොරුවක්ද නැද්ද? ඒ කියන්නේ අර විදියට බොරු නෙවෙයි. අර බොරු කියන බොරුවක් නෙවෙයි. නමුත් කොච්චර දුරට පල්ලෙහාට ආවද කියනවා නම් දෙවියන් වහන්සේ මාව අතෑරියා වගේ දැනෙනවා. அது பொய் அல்ல, ஆனால் கைவிட்ட மாதிரியே ஆயிடுச்சு. எலோய் ஐதி பாரா எச்சரடா சரணாய் ஏன் 2 தடவை அவ்வளவுக்கு அவர் மனம் உடைந்து விட்டது. எலோய் அல்லாஹ் சபக்தானி මාව අතෑරියේ. ඒනෙල්ලේ කයිවිලේ. ඔයට වැඩිය පල්ලෙහාට යන්න බෑ ඔටුවට. அதை விட கீழே போக முடியாது. பிலிப்பியர் 2 சொல்லுகிறது எந்த அளவுக்கு கீழே வர முடியுமோ அந்த அளவுக்கு அவர் கீழே வந்தார். කොච්චර දුරට පල්ලෙහාට එන්න පුළුවන්ද? එච්චරට උන්වහන්සේ ආවා කියලා පිලිපි 2 කියනවා. දැන් බලන්න කියවන්නකෝ. එහෙම කියලා. එතකොට එක එකක් කියනවා සිස්ටර් මේ මෙමු එලියන කතා කරනවා අරවා මේවා කියලා. අන්තිමට මොනවද වෙන්නේ? இவன் எலியாவை கூப்பிடுகிறான். அதான் என்று சில பேர் சொல்லுகிறார்கள். கடைசியில் என்ன நடக்கிறது? 37 வசனம். යේසුස් වහන්සේ මහත් හඬක් නගා ආත්මය හලසේක. ஒரு பெரிய சத்தத்தை போட்டுவிட்டு அவர் மரிக்கிறார். ஒட்டுவா இவரை. ஒரு ஒட்டகம் எந்த அளவுக்கு கீழே வர முடியுமோ அந்த அளவுக்கு வந்து செத்து போய்விட்டது. மறிக்கிறதுனா அழகா இருக்குது. இது செத்தே போயிடுச்சு. மேரோனா மலா கபூத் ஃபினிட்டோ தி எண்ட். හැබැයි තව දවස් ෂෙලෝෂලින් ரீஜெனரேஷன் ரெசரக்ஷன் නැවත නැගිට්ටා. மூன்றே நாள் உயிரோடு எழும்பினார். දැන් මොනවද කරන්නේ? දැන් ඔටුවා ඒ මැරුණේ ඇයි? එච්චර දුරට පල්ලෙහාට ආව අපේ ලෙවල් එකට. පව්කාරයෝ අපි මැරෙන්න ඕනේ අපේ ලෙවල් එකට ආවා. නැගපන් මගෙත් එක්ක නැවත නැගිටියා. ஆமென். பாவங்களில் மரித்து போயிருந்த நம்முடைய நிலைக்கு அவர் வந்து மரித்து இப்போ நம்மை எழுப்புகிறார். හෙට බෞතිස්ම ගන්න යන්නේ කවුද මෙතන ඉන්න කට්ටිය? නැගිටින්න. ඔරනේ. இந்த இவங்க தான் நாளைக்கு ஞானஸ்நானம் எடுக்க போறாங்க. ඔගොල්ලෝ හෙට මොනවද කරන්න යන්නේ? යේසුස් වහන්සේත් එක්ක ඕගොල්ලෝ මැරිලා ඒ වතුර ඇතුළට ගිහින් භූමි දාන වෙලා ඕගොල්ලෝ නැගට වතුරෙන් නැවත නැගිටින්න යනවා. ஆமென். நாளைக்கு நீங்கள் இயேசுவோடு கூட மரித்து அந்த தண்ணீரிலே அவரோடு அடக்கம் பண்ணப்பட்டு எழும்ப போகிறீர்கள். என்ன நடக்கிறது தெரியுமா? உங்களுக்காக மரித்த இயேசு என்கின்ற ஒட்டகத்தின் மேல் ஏறி அந்த ஒட்டகத்தோடு நீங்கள் எழும்ப போகிறீர்கள். ஷலோஷ் கிமேல் ඔබ වෙනුවෙන් මැරුණා වූ යේසුස් වහන්සේ මත නැගලා ඕගොල්ලෝ ඉඳගන්න. ඕගොල්ලෝ ඔටුවානොත් සමග නැවත නැගිටින්න යනවා. ஆமென். බෞද්ධිස්ම ගත්ත අපි කොහෙද ඉන්නේ? ඔටුවා පිට ඉඳගෙන ඉන්නේ. ஞானஸ்நானம் எடுத்திருக்கிற நாம் அனைவரும் எங்கே இருக்கிறோம்? ஒரு ஒட்டகத்தின் மேலே ஏறி உட்கார்ந்து இருக்கிறோம். யார் அந்த ஒட்டகம்? இயேசுவானவர். කවුද ඒ ඔටුවානෝ? යේසුස් වහන්සේ. ඉතින් අපි උන්වහන්සේ මත ඉඳගෙන ඉන්නකොට අපිට කාන්තාරේ ගැන බයක් නැහැ. அவர் மேலே அமர்ந்திருக்கும் பொழுது நமக்கு வனாந்தரத்தை பற்றி பயம் இல்லை. இது இயேசுவாசமனாத කියන්නේ. ඇති කියලා. இப்போ இயேசுவானவர் என்ன சொல்லுகிறார்? போதும் என்கிறார். பாஸ்டர்ட பிரசங்கம் இங்கதான் வருது. ஆமென். பாஸ்டர் தேசனா ඇති මොනවාද?
උඹ පල්ලෙහා හිටගෙන ඉන්නවා කියලා හිතාගෙන හිටියා ඇතියෝ. තෝ ඉන්න නඩ බලපංකෝ කිරිකෝකා. ஏண்டா கீழே நின்றுகிட்டு இருக்கிறேன்னு நினைச்சுக்கிட்டு இருக்கிற நீ கொஞ்சம் பாரு எங்க நின்றுகிட்டு இருக்கிற நீ ஒட்டகத்து மேல உட்கார்ந்து இருக்கிற போதும் ඇති දැන් මොනවද කරපන් පිටත් ගියා පුරප්පඩ කොහාටද කද්ද උඩට සීනාය ආවය කවුරුද ආපු කවුරු ඉන්නවද මෙතන ඊජිප්තුවට ආපු කවුරුත් නැද්ද සීනාය ආවනේ නෑ උටුව පිට ගියාද නෑ උටුව පිට ගියා සීනාය වලට ගියා සිස්ටර් මොකද ගියේ ත්‍රිවිල් එකේද සීනාය කන්ද නැග්ගේ ත්‍රිවිල් එකේද සීනාය කන්ද පයින් නගින්න පුළුවන්ද சீனாய் மலைக்கு போனோமே இவங்க வந்தாங்க எங்களோட ஈஜிப்டுக்கு த்ரீ வீலில் போக முடியுமா ஆட்டோவில் போக முடியுமா முடியாது நடந்து தான் போக முடியுமா செத்து போயிடுவோம் நடந்து போயிருந்தா எங்கேயாண்ட පුළුවන්ද බෑ මොකේද ගියේ ඔටුවා පිට දැන් ඔටුවා පිට යනකොට ජොලිද නැද්ද அந்த ஒட்டகத்துல போற මන් දන්නේ සමහර බයයි ඒත් බයයි සමහර කෑ බොරුවට මූඩයි අප්ප බය වෙන මිනිස්සු ඇයි දන්නවද අපිට පේනවා මේ පැත්ත ප්‍රපාතේ කොහම යයිද කියලා හැබැයි ඔටුවා ඌට කිසි ගානක් නැහැ නනද බය ஐயோ இதுல ஆனால் ஒட்டகத்துக்கு கணக்கே இல்லை அழகா மேலே கொண்டு போய் விட்டுரும் இல்லையா பிரதர் எத்தனை தடவை நீங்க போயிருக்கீங்க நீங்க எல்லாம் எத்தனை தடவை போயிருக்கிறீங்க ஒரு பிரச்சனை இல்லை நேரு මම මට ඒව මාරචුන් මම ඒක උඩ නැගගෙන මම සින්දු කියාගෙන ගීතිකා කියාගෙන මං චුන් එක යනවා ඒ දන්නවද මම බය නැහැ ඒ මම නෙවෙයි නේද එළිදින්නේ ටුවා එයා එක්ස්පර්ට් எனக்கு வாங்கல நான் ஒட்டகத்துல இருந்து சம்மணக்கார போட்டுக்கிட்டு நான் பாட்டு பாடிட்டு வருவேன் ஏன் நடக்கிறது நான் அல்ல நடக்கிறது ஒட்டகம் आपे किसनु जीविते ඇවිදින්න අපි නෙවෙයි හලෝ යේසුස් වහන්සේ நமது கும்பவாගේ நடப்பது நான் கிடையாது இயேசு ஆனவர் අපි ආව මේක දිහා බලලා අපි යේසුස් වහන්සේට උදව් කරන්න හදනවා අර ඔටුවට උදව් කරන්න හදනවා වගේ நாம் சில நேரம் என்ன செய்கிறோம் இயேசுவானவருக்கு உதவி செய்ய பார்க்கிறோம் அப்படி அல்ல நான் இப்படி போகும் இப்படித்தான் போக வேண்டும் ඒතන තමයි අපිට වෙන දැනගෙන මම කියන මෙතන කියන්න බෑ කියලා වෙන්නේ කියලා ඉතින් හොඳ නෑ නේ නෑ තේරෙනවා මම කියන එක දෙවන සෝකරන්න කතා කරනවද යේසුස් වහන්සේ මැරුණා ඔත්ත ඒ කියන්නේ ඔතන ගිහාට ඔටුවට පල්ලෙහාට වහින්න බෑ ஒட்டகத்துக்கு இதுக்கு மேல கீழே இறங்க முடியாது அப்படியே பட்டவை கருத்தா ஷலோஷ் தவசே நகிட்டா ஷலோஷ் நாளிலே எழும்பினார் எழும்பி நம்மை எல்லாம் பாலைவன பாதையாக இருக்கட்டும் என்ன பாதையாக இருக்கட்டும் அழைத்து கொண்டு போகிறார் பரலோகம் வரை அப்பே மார்ගය කුමන මාර්ගයක් හෝ අමෝරියෝ ආපුවේ උන්ගේ අම්මලා ආපුදේ අපිව එක්කරගෙන යන්නේ කවුද යේසුස් වහන්සේ ඕ අපිට පුළුවන් අමෝරි ගෝ ගම කියලා එකක් දාන්න ඒක ශ්‍රී ලංකාවේ පියෝ ශ්‍රී ලංකාවේ ඕනම හතරක් අපි දැන් පෙලිස්ති ගෝ ගම අමෝරි ගෝ ගම අසිනා ගෝ ගම අල්ලපගෙදරකා ගෝ ගම අපිට දැන් ලංකාවෙන් පුරුදු වෙලා තියෙනවා ගෝ ගම ගහම ගොමනේ ඉස්සර ගහන්නේ දැන් ගොම නෙවෙයි දයන්නත් දාගත්තා ගෝ ගම හරි දැන් මේ සභාවට දෙවියන් වහන්සේ මේ පණිවිඩය දුන්නේ විහිළුවට නෙවෙයි ஆண்டவர் இந்த சபைக்கு இந்த செய்தியை கொடுத்தது ஒரு விளையாட்டுக்கு அல்ல දැන් අපිට ජෙරුසලම් වල සේවයක් තියෙනවා ටෙල් අවීව් වල සේවයක් තියෙනවා හයිෆා වල සේවයක් තියෙනවා ඔන්න දැන් අපි නතාන්යා වල සේවයක් පටන් ගත්තා නේද நமக்கு எருசலேமிலே ஒரு சபை இருக்கிறது ஹைஃபாவிலே ஒரு சபை இருக்கிறது ටෙල් අවීවිலே ஒரு சபை இருக்கிறது இப்போ நத்தானியாவிலே ஒரு சபை இருக்கிறது அத்தரක් තියෙනවා praise god மதி நல்லது ஆண்டவருக்கு ஸ்தோத்திரம் ஆனால் போதாது අපිට ඕනේ නත්සරත් වල එකක් ඕනේ නහාරියා වල එකක් ඕනේ අෆුලා වල එකක් ඕනේ බෙත්ෂාන් වල එකක් පොඩි සභාවක් ඕනේ පල්ලා එලාට් වල එකක් ඕනේ බෙර්ෂීවා වල අපිට එකක් ඕනේ අපිට හෙර්සලියා වුණා ඒක කමන්න හෙර්සලියා වෙනම කරමු ළඟ තමයි ඒකට අපිට ඕනේ තව ඕනේ අපිට බෙත්ෂමෙෂ් වල එකක් ඕනේ අපිට ඉතින් මේ වගේ අපි ගොඩක් සභාවන් පටන් ගන්නවා අපි දැන් වාහනයක් කරන් තියනවා කාර් එකක් 7 සීටරයක් කරන් තියනවා
ඒක එහෙම පටන් ගත්තා අපි. හැබැයි කවදා හරි Mount Carmel Church Israel bus. Amen. நம்ம இப்போது காரை வாங்கிக்கிறோம் 7 seater. ஆனால் நாம் ஒரு பஸ்ஸை வாங்க போறோம். ඒ ශබතට අපිට ෂෙරුත් බලාගෙන ඉන්න බෑ. අපිට කෝච්චි බස් නෑ. නමුත් අපිට කියලා ස්වභාවය. මේ දේවල් අපේ බෙල්වුඩ් සභාව පටන් ගන්නකොට Mount Carmel ලංකාවේ සභාව පටන් ගන්න ඕන. මේක විතරක් කියලා මම ඉවර කරන්න. ඊළඟිலே කර්මෙල් පරෝද සභை தொடங்குகிறது. அப்போ பாயில தான் உட்கார்ந்துருக்கோம். පැදුරේ ඉඳගෙන ඉන්නේ. පල්ලෙහා දෙන්නයි මම උඩ. ඔන්න ඔච්චරයි සභාව. මායි මෙයයි තව එක්කෙනෙකුට දෙන්නෙක්ද? හා? දෙන්නයිනේ. ඔව්. මම ආත්ම තුනක් ඉන්නවා අපිට. එක්කෙනෙක් මෙයා ඊට පස්සේ අපි හදාගත්ත දරුවෝ දෙන්නේ. එච්චරයි. நானும் மேர்சியும் தான் சர்ச். நம்ம ஒரு 2 பேரை வளர்த்தோம் நம்ம பிள்ளைகள் மாதிரி. அந்த 2 பேரும் පැදුරේ පායිல தான் உட்கார்ந்துருக்கிறோம். මයික් නෑ අනම්මනම් නෑ මම දැන් කතා කරනවා. Mount Carmel සභාවට අපි බස් ගන්නවා. අපි ලොකු බිල්ඩින් හදනවා. අනම්මනම් කියනකොට මෙයා හිතින් hina වෙලා තියෙනවා. ඔයගන් යන්න කයිවරුවා. நான் சொல்லும்போது கர்த்தர் இந்த சபையை உயர்த்த போகிறார். நாம் இந்த சபைக்கு பஸ் வாங்குவோம், மியூசிக்கல் இன்ஸ்ட்ருமெண்ட் வாங்குவோம், அதான் இதான் உள்ளத்துல சிரிச்சிருக்காங்க. நீங்க என்னத்துக்கு கிழிக்க போறோம்? හැබැයි දෙවියන් වහන්සේ බෙල්වුඩල අපේ සභාව ආශිර්වාද කරලා තියෙනවා. ඇත්තටම කියන්නද? ඕනවට වඩා. ආමේන්. බස් එකේ කාර්යය ඉතින් විතර පාවිච්චි කරලා කිලෝමීටරයක් මාරාලු අලුතෙන්ම තියෙනවා ඒවා. ඔව්. මොකද වෙන දෙයකට යන්නේ නැහැ. චොලියට යනවා. ඊට පස්සේ නාන්න යනවා. බස් එකේ අපි සෙට් එක නාන්න යනවා. මාරයිනේ කොච්චර තෙලක් තියෙන්න ඕනේද ඒකට. දෙවියන් වහන්සේ ඕනවට වඩා ආශිර්වාද කරලා තියෙනවා. ඇයි? ආමේන්. ආමේන්. ඔටුව අපිට නැගලා අපි යන්නේ. ඔටුව අපිව ගෙනියනවා. ஒட்டகத்தின் மீது பிரயாணம் செய்யும் பொழுது பாலைவனம் நம்மை தடை செய்யாது. ඒ වගේ මෙතන මම කියන්නේ මේ සභාව අපි පටන් ගන්නකොට මාර ජල්තර කතා කියව අසිස්ත ශියානිව මම හොරකම් කරාලු තියෙන සභාවක් අරගෙන මම මගේ නම ගහගත්තලු ඔය ඔක්කොම නිකන් පිස්සු කතා නේද? මෙයාව දන්නවා මෙයා ඉපදෙන්නත් කලින් ඉඳන් මම நிறைய கதை சொன்னாங்க. நான் இவங்களை களவெடுத்தேன். இவங்க பிறக்கமந்திலேருந்து இவங்களை எனக்கு தெரியும் கண்டியில். ඉතින් ඒ වගේ හැබැයි දෙවියන් වහන්සේ මහත් දේ කරන්න යනවා. ஆமென். ஆமென். ஹalleluya. கர்த்தர் பெரிய காரியங்களை செய்ய போகிறார். இந்த சபையினுடைய இந்த ஷெலோஷில் இருந்து இந்த 3ஆம் ஆண்டில் இருந்து பாஸ்டர் சொன்ன செய்தி அவ்வளவு பொருந்துகிறது. பாஸ்டர்ගේ දේශනාව බලන්න නිකන් මම සෙට් කරලා ඉල කතා කරා වගේ. நான் ඉවරු பேசி வச்சு பேசின மாதிரி. මම දන්නේ නැහැ මොනවද තුමා කතා කරන්නේ. මාර විදියට දෙන මාසේ කතා කරා. දැන් එයා කරපු දේශනාව මත තමයි මම දේවල් කියන්නේ කියන එකක් බොරු නේ. මම ඉස්සරහම බෑරක් ඉල්ලගෙන මේ කියලා ඉවරයි. මොකද්ද මම කතා කරන්නේ කියලා එයා දේශනා කරන්නත් කරේ. இல்ல அவர் பேசுற பிரசங்கத்தை வச்சு நான் பில்டப் பண்ண கொடுக்குறேன்னு சொல்ல முடியாது. ஏன்னா ஃபோனில் நோட் பண்ணியிருந்தேன் சில விஷயம். ஃபோனை கொடுக்குறனால ஒருத்தவங்க கிட்ட பேப்பரும் කාගෙද කොල කෑල්ල ගත්තේම කොල කෑල්ල සිස්ටර් අර සිස්ටර්ගෙන් කොලේ ඉල්ල ගත්තා. මෙතන හිටපු සිස්ටර්ගෙන් පෑන ඉල්ල ගත්තා. பேப்பரும் பேனாவும் கடன் வாங்கி நான் முதல்ல எழுதிட்டு வந்துட்டேன். இவர் பேசுறதுக்கு பிறகு என்னதான் இங்கெல்லாம் இருக்கு. ஸோ மேக் சுதாரணை. அற்பமான ஆரம்பங்களை அசத்தை பண்ணக்கூடாது. සුළු පටන් ගැනීම. ඉඳගන්න සිස්ටර්. සුළු පටන් ගැනීම. අපි ඒ වගේ සුළු කොට හිතන්න හොඳ නැහැ. විශාල ආශිර්වාද ලබනවා. හැබැයි යක්ෂයන්ට අහන් ඉන්නවා. ஒட்டுவா பிட்டிங் பல்லையாட்ட அப்படியே தள்ளு கராண்ட கதை. பிசாசு இதை செவி கொடுத்து கொண்டிருக்கிறான். ஒட்டகத்தில் இருந்து எங்களை கீழே தள்ளிவிட பார்ப்பான். බලාගෙන ඉන්න කට්ටියට මම කියන්නේ ඔබගේ ජීවිතේ ඔබ යේසුස් වහන්සේ මත නම් ඉන්නේ. ප්‍රශ්න කරදර අවිශ්වාස يعني ඇදහිල්ල හීනකම ඔය වගේ දේවල් පාවිච්චි කරලා යක්ෂයා ඔබ යේසුස් වහන්සේ නැති ඔටුවානකින් පිට හලන්න උත්සාහ කරයි. இந்த பார்த்து கொண்டிருப்பவர்கள் சொல்கிறேன், உங்களுடைய வாழ்க்கையை நீங்கள் இயேசு என்கிறவர் மேலே பிரயாணம் பண்ணும் வரைக்கும் நீங்கள் பாதுகாப்பாக இருப்பீர்கள். பிசாசு எப்படியாவது இயேசுவிலிருந்து உங்களை கீழே தள்ள பார்ப்பான். அப்போ நமக்கு முன்னே போக முடியாது. இவங்க මේ සබාවත් අපි පරිස්සමෙන් ශුද්ධයෙන් පිළිවෙලින්
උන්වහන්සේගේ වචනය අනුකූලව අපි ඉදිරියට යමු. පුදුම දේවල් දෙයක් ආමේන්. හොඳයි එහෙනම් අපි ආඥා කරලා මේ දේවමය හමාර කරලා අපිට පුළුවන් දේවල් කරන්න. දැන් අපි හිස්නවා ගන්න ඔක්කොම හිස්නවා ගන්න. ලානම් කන්දේ මුඩිටමු. දැන් අපි ස්වාමීන් වහන්සේගේ රාත්‍රී භෝජනයේ පංගුකාර වෙන්න යනවා. කර්තෘගේ රාපෝජනத்திலே පංගු කොල්ල පොදුරෝ. මට ඕනේ ඔබට එක දෙයක් කියන්න. පසුතැවෙන්න. ඒ ඉස්සලා පසුතැවුණානේ. ඔබ සම්පූර්ණ වතුර බෞතිස්ම ගත්ත අය වෙන්න ඕනේ. හැබැයි අද මම අවසර දෙනවා හෙට බෞතිස්ම ගන්න යන අයට මේකේ පංගුකාර වෙන්න අද. එදම හෙට බෞතිස්ම කරන්න යන නිසා. ஹரித ஏசா நாளைக்கு ஞானஸ்தானம் எடுக்க போகிறவர்களுக்கு நான் இப்பொழுது உங்களுக்கு அனுமதி தருவேன். இன்றைய ராப்போஜனத்திலே பங்கு கொள்வது திருவிருந்திலே பங்கு கொள்வதற்கு நீங்கள் நாளைக்கு ஞானஸ்தானம் எடுக்க போகிறபடினால் එහෙම නැතුව වෙන කවුරුත් බෞතිස්ම ගත්තේ නැති කට්ටිය ඉන්නවනම් ඔයගලන්ට අවසරයක් නැහැ මේකේ සහභාගී වෙන්න. அப்படி இல்லாமல் ஞானஸ்தானம் எடுக்காதவர்களுக்கு உங்களுக்கு அனுமதி இல்லை இதிலே කලந்து කොටවදற்கு. යේසුස් වහන්සේත් එක්ක. දැන් අපි ලයිව් එකේ ඉන්න කට්ටියව අපි සමුදෙමු. ගිහින් එන්න. God bless you. ඉස්රායල් සභාව වෙනුවෙන් යාඥා කරගන්න මහත් ඒ කරන්න ඕනේ. ඔය ඉස්රායල් වලට ඇවිල්ලා නැති කවුරු හරි ඔයගොල්ලෝ බලන් ඉන්නවා නම් යාඥා කරන්න ස්වාමීන් වහන්සේ මේ රටට ගේන්න ඕනේ. අපේ සභාව බලන්න නෙවෙයි උන්වහන්සේගේ රට බලන්න. லைவில் இருக்கிறவர்களே நேரலில் இருக்கிறவர்களே நாங்கள் வழி அனுப்புகிறோம். கர்த்தர் உங்களை ஆசீர்வதிப்பாராக. நீங்கள் போய் வாருங்கள். எங்களுக்கு வேறு வேலைகள் இருக்கின்றது. கர்த்தர் தாமே உங்களை ஆசீர்வதிப்பாராக. God bless you. சுவாமி நான் சொல்ற ஆசீர்வாத கருணை செய்யலாம். ஆமென்.